දැන් දකුණු රටේ තියෙන ඇටේ ගියාමකෝ තොපි. යෝ මොකද වෙන්නේ? කාලා බීලා ගොඩම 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 බොහොම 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 දුර කාල දුර නෙමෙයි ලොකු කාලයකට පස්සේ වීඩියෝ රෙකෝඩ් කරන්නේ. කම්මැලි අපි නැතුව පාළුයිද කියවන්න ඕනේ නෑ. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ජම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. Let's go. හෙල්ලෝස් කොල්ලෝ. You crazy, crazy boy. You make me wanna say, oh my God. මං ලගි ගොනි කර දෑත අල්ලා Crazy, crazy boy, you make me wanna say, oh my God. ඒක බලන්න. ගොනි කර දෑත අල්ලා ඒ මේකට වඩා මේක ලස්සනයි බලහ. මගේ දැන් වීඩියෝ හතරක් විතර තිබ්බා මං මේක. මගේ කොල්ලා ගාලා. යන් අපි ඊළඟ එක. නිල් තනකොළ බුදින්තයි. දෙවෙනි අයෙන් බලන්න ඕන. හිතුණු තැනක ළඟින්තයි. කැලේ වැටි නටතයි. කැලේ අලින්තයි. අලින්තයි. නිල් තනකොළ බුදින්තයි. හිතුණු තැනක ළඟින්තයි. කැලේ වැටි නටතයි. කැලේ අයිති අලින්තයි. නිල් වනචරය ටානියා මෙව්වා නෑ. මොනාද කන්නේ? කලිසම කෝ අක්කේ? මටත් ටිකක් දෙන්නකෝ. ඒ ඒ ප්‍රාන්තයට පත් වුණා වගේ කාලා. අද ඔයාට ඔෆිස් යන්නම ඕනේද? ඔයා කොයිද? දෙවනගල ආයුර්වේද. අද ඔයාට ඔෆිස් යන්නම ඕනේද? නෑ. යන්න එපා ඔෆිස්. වැස්ස දවසේ ගුලි වෙලා පොඩ්ඩක් නිදාගන්න. නොදකින් ස්පානයේද? කාපු ගමන්ම මොල් වුණාද බේසි. ඒ ඔව් මේ වගේ අයට තැපෑල එක වදින්නේ නෑ. ගාන සමික වදිනවා. තැපෑල එක මේ මොනවාද? දිවේ ගෑවෙන්න විතරයි ඕනේ. එහෙම වෙලා. ඔබ්බඩු. අපි යන්, අපි යන්. මොන පළාතේ හරිය හිටියත් දකුණට හඳුරු කියලා ඔය ඉස්සක් දාගෙන ඊට පස්සේ. මට මොකද කියන්නේ? උඹලා වගේ ලොන්ත භූත ගු කැරියුන්ව යවන්න ඕනේ මචං උගන්ඩාව වගේ රටකට බං. උඹලා මේ දකුණු රට කියලා බෙදිලා. දැන් දකුණු රටේ තියෙන ඇටේද ගියාංකෝ. තොපි දැන් දකුණු රට රටේ තියෙන ඇටේද ගියාංකෝ. අද බං ඒ කිව්වේ. මොකද ගියාංකෝ? මේ ලංකාවේ එක මුතු ඇටේ ඉඳගෙන, මුතු ඇටේ නෙමෙයි දැන් මේක අඹ ඇටේ වෙලා තියෙන්නේ. ඒ මුතු ඇටේ අඹ ඇටේ උන්න ගම පැල කරා. මචං දකුණු රට කියලා බෙදිලා. කොහෙද ගියාංකෝ මට රට තියෙන්නේ? රටේ යට ඉඳගෙන දකුණු රට. දැන් කෑල්ල කපලා තියෙන කේක් කෑල්ල. ගොන් වෙන්න එපා බං. සමහර එවුන් දකුණ කියලා බෙදිලා. සමහර එවුන් බස්නාහිර කියලා බෙදිලා. සමහර එවුන් ඔය මැදින් මැදින් ඌව පළාත මධ්‍යම පළාත කියලා රොකට් යවනවා. ගොන් වෙන්න රොකට් යවනවා. එපා මචං. උඹලා ඉන්නේ එක රටේ. මේක දකින මහින්ද මහත්තයාට කුසෙන් හිනා යනවා මචං. ඔහොම වෙන්න එපා. ගොන් වුණාට ගොන්කම් ප්‍රදර්ශනය කරන්න එපා. දකුණ කියලා උඹලා හම්බ කරොත් උඹලා කනවා. ඒ හින්දා පාඩුවේ පුක වහගෙන කට වහගෙන රීලා බුදිය ගන්න. ගොනෙක් වෙන්න එපා බං. උඹ මොකෙද්ද ගියාංකෝ? ඌ කල බුදිය ගනි කාලා කන්නේ. ඔව් උඹලා බෙදෙන දැක්කොත් මං හිනා යනවා. ඌ නම් ෆිල්ටර් එක වලිගේ නේද එක්කේ ආව කට නිකන් ෆ්‍රී ස්ටයිල් එකක් අය ගාලා තමයි වොයිස් එක. අපි ආයෙ තව එක පාරක් ආවා. දැන් මට මොකද කියන්නේ? උඹලා වගේ ලොන්ත භූත ගු කැරියුන්ව යවන්න ඕනේ මචං උගන්ඩාව වගේ රටකට බං. උඹලා මේ දකුණු රට කියලා බෙදිලා. දැන් දකුණු රටේ තියෙන ඇටේද ගියාංකෝ. තොපි මොක්කුද ගියාංකෝ? මේ ලංකාවේ එක මුතු ඇටේ ඉඳගෙන, මුතු ඇටේ නෙමෙයි දැන් මේක අඹ ඇටේ වෙලා තියෙන්නේ. ඒත් මචං දකුණු රට කියලා බෙදිලා. කොහෙද ගියාංකෝ මට රට තියෙන්නේ? රටේ යට ඉඳගෙන දකුණු රට. දැන් කෑල්ල කෑල්ල කපලා තියෙන්නේ. කොන් වෙන්න බබා. පාරේ ඉන්න බල්ලෙක්ට ගල් ගෙඩියකින් කෙල්ල ඇරියා මූ. මේ මනුස්සයාට ඉන්න දීපන්කෝ. අනේ මට එන්නේ නෑ බං ඒක. අපේ සේමතකො. ටෙක්නොලොජි එකක් තියෙනවා තව. Tecnologia! Tecnologia. Tecnologia! Tecnologia. Tecnologia! Technology මේක ටෙක්නොලොජි. ටෙක්නොලොජි නෙමෙයි. ටෙක්නොලොජි. Got you. ඉතින් මොකද්ද ඔය කිව්වේ? නෑ අපි යන් ඊළඟ. දාන්න යද්දි අමතක නැතුව පොල් තරන් යන්න. ආදරයයි ඔබේ මට ආයෙත් ඒ එකට යන්න පුළුවන් නම් ඔබට කැමති නොවි. ඔබව ඇරෙන්න සියල්ල මට මේ නවත්තන්න බැරිද? අයියෝ හැමදේම ආ! Fuck you. එක පාරට ඒ දර්ශනය වුණාට නිකන් අවුල්. හරි ඒක හරි අපි ඉන්නුව මොකද්ද ඒක? අපහසුතාවයන්. ඔන්න මගුලට එළිය දාගෙන ඉන්න. වැහෙන්නේ නැද කැටේ. උත්තර මගුලක් කරා ඉවරයි. හිත දුන්නත් නම් කමක් නැහැ. කියලා දෙන්න යන්න එපා. කැරි. හිත දුන්නත් නම් කමක් අත්දැකීම් තියෙනවද අක්කේ? නිකන් අහන්නේ මම නිකන් අහන්නේ. මේ අත්දැකීම් තියෙනවද? ඇතිනේ. අපේ රටට නෑ අත්දැකීම් තියෙනවා. අත්දැකීම් ඇති. නැත්නම් උපදෙස් දෙන්න බෑ. ගාඩ් පෙට්ටිය ගියාන විතරක් දාගෙන යන ගාඩ් මහත්තයා. ලංකාවේ. බහින් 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 බහින්. දැන් මග එහෙනම් අනිත් අයත් බහින්න ඕන. අනිත් අය බහින්න ඕන. ගාන්නේ මේක උස්සලා මැරෙන්න මෙතනම. ඔතන අනිත් අඩුවක් නෑ මුකුත් නෑ උඹට ගැහුවොත් මේක ඇතුලේ ඒක දැනගනි. අනිත් අයට යන්න පුළුවන්ද? පුළුවන්. ඒක මං තමයි බලාගන්නේ. බෑ පිය. උඹට ගැහුවොත් මේකේ මැරෙන්න උඹ මොකද්ද සිද්ධිය ඒ කියන්නේ බැරිද පිරිමි අය? අපි දන්නේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා බලමු කමෙන්ට් එකක් දෙන්න. එයාට ගහන්න එපා යකෝ වීඩියෝ කරපු වෙලේ අම්මා මතක් කරපු වෙලේ මං නම් දෙනවා. ඔව්. මේ ගැව්වා නම් මොකක් හරි ගන්න මැච් එක. මේ ගහන්න එපා, ගහගන්න එපා පොදු ස්ථානවල. පිරිමි අයට යන්න බැරිද දන්නේ නෑ නේ මචං. අර වෙන කවුරුත් නෑ ඌ විතරයි ඉන්නේ. දැන් මග එහෙනම් අනිත් අයත් බහින්න ඕන. අනිත් අය බහින්න ඕන අම්මට. අංකල් පරිස්සම් කරගත යුතුයි. හොමතක යූ කුණු හarp තහනම් හොඳින් මතක තබාගත යුතුයි. ඔන්න ඔක තමයි ප්‍රශ්නේ. ඒ මොකද කරන්නේ? අපි මේ කරන්නේ මොන තරම් නව නිංගිරා වැඩක්ද? බිලියන ගානක ජීවිත අපතේ යවනවා පව්කාර හැත්තෝ. අපිට ප්‍රාණාතිපාත අපේ අතින් නොදැනුවත් කැඩෙනවා මචං. ජීවිත බිලියන ගාන එකක් දෙකක් නෙමෙයි බිලියන ගාන දවසට නාස්ති කරනවා ඇත්ත. තොපි කාමුකය ඊයා. මේ සතියේ රිසාර්ට් යනවා නේද? උඹට ගෙදර ඉන්න බැරි නම් වරෙන් අපේ ගෙදර. එපා. ඉන්න තැන හොඳයි. නිදහස්. ගෙදර හරියට ප්‍රශ්න. ෆේල් කියලා දැන දැනත් ගෙදර ඉන්නේ මෝඩයෝ. ෆේල් වෙන්නේ පාඩම් නොකරපු හින්දායි. විෂයන් තුනම ෆේල් වුණා. පාස් වෙන්නම ඕනද ජීවිතේදී නම්? එපා මොහොතක් යන්න කොහෙවත් මගෙන්. පාස් වෙන්න ඕන ජීවිතේ මේ සතියේ රිසාර්ට් යනවා නේද? උඹට ගෙදර ඉන්න මං දන්නේ නෑ පාඩම් කරපුවා. මං පාඩම් කරන්න ඕනේ මචං. ආතල් දුන්නා වගේ නෙමෙයි, තව මාස 5යි. අයන්න පයන්න සයන්න උයන්න පයන්න තියෙනවා. What? Bro, what are you talking about, man? අර වෙන සින්දුව. අපි ඇස්තය වීඩියෝ එකේ දැක්කා, ඒත් ආයි ආවා. තරික තරික කෙලියා. අඩෝ ඉරාවර. ඒ ආයි ආන්න හිතෙනවා මේක. එක එක පාරක් ලාස්ට් ලාස්ට්. අහලා දෙනක දන්නේ නැත් ආයි ආව්. මං කතා නොකර ඉන්න එක අහමු. තරික තරික කෙලියා. අඩෝ ලිරික්ස් බං. කෙංකා නම් කෙලියා මින් තරික තරික කෙලියා. අඩෝ ඒක සුපිරි ඈ. තොබ්බඩු. කොච්චරවත් එපා වෙන්න බොක්කින් කියන්නේ එපා වෙන්නෙම නෑ. උණ්ඩ දියන් නෑනේ මහත්තයා. කොච්චරවත් එපා වෙන්නේ නෑ බං මේවා. තොබ්බඩු. උණ්ඩ ගේනකන් උණ්ඩ නෑ මචං උණ්ඩයක් දියන් අන්න එනවා ප්‍රභාකරන් ජංගියක් තොබ්බඩු ඈ. කවුරුත් නැත්තම් මට කියන්න ප්‍රශ්න තිබ්බට කමක් නෑ. උත්තර හොයන්න හදිස්සි වෙන්න එපා. ජීවිතේ කුණාටු කාලා අනේ මාළේ දෙන්න බැරි තරම්. වෙලාවල් වලට නැව මූදට දාන්න නරකයි. කාච් එකක් යකෝ දාන්න. කර් එක දාලා තියාගන්න ඕන. ඒ වගේ තමයි ජීවිතේ කලබල වෙලාවල් එනවනේ. එතකොට සහෝදරය කරන්න ගන්න එපා හොඳේ. මම හිතුවේ උඹ වගේ සහෝදරයා කියලා උත්තෝ. ඔව් යකෝ. මම වැටෙන්නත් ගියා උත්තෝ මත් එක්ක කතා කර කර ඉඳලා. ලක්ෂණේ ලක්ෂණේ. ගැව්වා මට කියන්න ප්‍රශ්න තිබ්බට කමක් නෑ. What the fuck, bro? මොකෙද්ද? කැප්ෂන් එක නෙමෙයි දැන් අර මේ මොකෙද්ද මේ? What the fuck, bro? කොටා යාළුවේද මන් දන්නේ? පිටිසක්කර ජීවි. ඔයා හිතන්නේ තනි වෙලා කියලාද? ඔව්. නෑ. ඇත්තටම. එයාට තනිකම දෙන්න. ඔයා ගැන ඔයා හිතන්න. තෙරුවන් සරණයි. බුදු සරණයි. ඇයි? ඔයා හිතන්නේ තනි වෙලා කියලාද? ඔව්. නෑ. එයාට තනිකම දෙන්න. ඔයා ගැන ඔයා හිතන්න. තෙරුවන් සරණයි. බුදු සරණයි. පේරයි. ඇයි? ගෝල් ෆේස් you. හාමුදුරුවෝ නෙමෙයි. අර බුදු සරණයි වගේ ගෝල් ෆේස්. එයාට තනිය දීලා මචං ඔබ ඇයි ඔබේ ජීවිතේ නාස්ති කරගන්නේ? ඔබ ගැන හිතපන් කියලා මේ හාමුදුරුවෝ කියනවා. ඇත්තනේ ඔබ ගැන හිතපන්. Okay. ඊට පස්සේ. කොහොම හරි ඉන්නවා එක්කෙනෙක්. දිනස්යක් අ උයද්දි මං ආස නෑ එක එක ඇවිල්ලා ඇඟිලි ගහද්දි. මොකද්ද යකෝ මේ ඇඟිලි ගහන්න ඉතුරු වෙලා තියෙන්නේ? පට්ට බැල්ලි. අප්පට උයද්දි මේක බලලා තියෙනවනේ. ඇයි ඒක අමතක වුණේ? ඇයි මං ඒක ප්ලේ කරේ? නෑ නෑ. තාම දැක්කේ නෑ එකක් තියෙනවා. කසුරිනා මුහුදු වෙරළ. කසුරිනා? ඒ මේ ලංකාවේ මේ තැන් තියෙනවද බං? විල්ලූර් දිය පූජනීය උල්ප පූජනීය උල් පක බලන්න යන්න. සෙට් වෙමුද? ග්‍රුප් එකක් හදලා බලන්න යන්න. පූජනීය උල් පක. අපි ළඟත් තියෙනවා පූජනීය වුණාට උල් ඔය ආයි කෙම්ම නේ නේ වඩක් තියෙනවා නෑ ඈ ඊයා බුද්ධ පැංචා. Brother, ඒක තියෙනවා අපෙන් එන එක. කලින් 8000ක් ගහලා තියෙන්නේ 8000 නම් ගහන්න බෑ. 8000 easy. 6000ක් නම් ලොවෙත් ගහනවා. සුබෝධ ඊසි. මොකක් හරි වෙන්න වගේ යන්නේ. ගායිද? ඒ බොසා ඕකේ are you okay? පොඩ්ඩක් what the fuck? ඒ සැරට වදිනවා. ඔව්. ඔයාලා දාන්න. මේ සිරාද බ? අඩෝ ඒක වැදිලා තියෙනවා. ආ සඳ බොද වෙන්නේ නෑ. එඩිට් නෙමෙයිනේ. එඩිට් නම් නෙමෙයි වැදලා තියෙනවා නිල් වෙන්න. Oh no. Oh no. Oh no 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 no. එහෙනම් වීඩියෝ ඉවරයි මචං. අලුත් වීඩියෝ සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න. කරපන් බිජ්ජා වගේ බලන් ඉන්න. What the fuck bro? Subscribe කරපන්. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න, කෑලි කෑල්ල නම් කොහෙද දාන්න? දාන්න. බැරි. බැරි නම් කමකුත් නෑ. හොඳ නෑ විතරක් ඔය කියපු දේවල් කරන්න. හොඳ නැත්තම් බැනලා යන්න පුළුවන්. අලුත් වීඩියෝ එකෙන් හම්බෙමු. ටිකක් කියවන්න බැරි ඒවා.